නිවන හෙවන සදැහැති දායකත්වය නා වූන කලන මිතුරෝ හිත නිවන හෙවන හිත හදා ගන්නට විරතරන ඔබට සිරස ගුවනේ ඉදිවන හිත නිවන හෙවන අදත් නා වූන ආරණ්‍ය සේනාසනාධිපති ප්‍රධාන කම්මට්ටානාචාර්ය පූජ්‍ය අගුල්ගමුවේ අරියනන්ද ස්වාමින් වහන්සේගේ ගෞරවනීය වැඩම වීමෙන් වැඩසටහන අසන ඔබට අසා දැනගත යුතු ප්‍රශ්න 0112 84888 අංකයට යොමු කරන්න. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. තෙරුවන් සරණයි ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අද දවසේහි ප්‍රශ්නෝත්තර සාකච්ඡාව සඳහා මේ පින්වත්තුන් ප්‍රශ්න කීපයක් යොමු කරලා තියෙනවා. එයින් හැකි පමණ අපේ මේ පින්වත්තුන්ට උත්තර ලබා දෙන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් පළමුවෙන්ම පින්වතියක් මේ ප්‍රශ්නයක් අහනවා මහනුවරින්දන්. මා ශිෂ්‍යාවක් මේ භාවනා වැඩීමේ ප්‍රතිඵලය ලෙස සෝහාං රහත් බුද්ධබව ලබා ගැනීම හැකි බව මා අසා තිබුණත් නොහැටෙන කරුණක් ඇත. දැනගැනීමට කැමැත්තෙමි. බුදු කෙනෙකුගේ සහ පසේ බුදු කෙනෙකුගේ වෙනස කුමක්ද? උන්වහන්සේලා පුරන්නාව පාරමී කෙසේද? පහදා දෙන්න. පින්වත්නි, ඉතින් ඊටාම වැදගත් ප්‍රශ්නයක්. නමුත් භවනාවට අදාළ නොවුනත් බෞද්ධ අපේ කවුරුත් දැනගත යුතු කරුණක් නිසා අපේ මේ වෙලාවේ කෙටියෙන් උත්තරයක් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. අපි කවුරුත් අහලා තියෙනවා පාරමී පුරණවයි කියලා. පාරමී පුරණය කරනවයි කියලා කියන්නේ යම් දෙයක් උදෙසා මනස දිගින් දිගටම පුහුණු කරනවා. දානමය කටයුත්තක් උදෙසා මනස පුහුණු කරවනවා. මේ ජීවිතයේදී පුහුණුවක් ලබනවා, මතු ජීවිතයකදීත් පුහුණුවක් ලබනවා. මේ විදියට සංසාරයේ බොහෝ කාලයක් පුහුණුවක් ලබනවා නම් ඒ පුහුණුවට කියනවා දාන පාරමිතාවයි කියලා. ඒකම සීලය. තමන්ගේ ජීවිතයේ සීලය පුහුණු කරවනවා. පංචශීලය හෝ වේවා, අටසිල් හෝ වේවා, දසසිල් හෝ වේවා, පැවිදි සාමණේර උපසම්පදා සීලයන්. ඒ කාල පරිච්ඡේදයන් තුළ තියෙනා වූ සීලයන් පුහුණු කරනවා. ඒ පුහුණු කරවීමට කියනවා සීල පාරමිතාව. එක ජීවිතයකදී පුහුණු වෙන්නා වූ දේ නැවත නැවත ජීවිතවල පුහුණු වෙනවා. මේක පාරමිතාවක් බවට පත් වෙනවා. ඒකම නෙක්ඛම්මේ පාරමිතාවයි කියලා කියන්නේ තමන් නික්මීම අතහැරීම පුරුදු කරවනවා. තමන් වස්තු බාහිර දේවල් මේ අතහැරලා පුරුදු කරවනවා. නෙක්ඛම්මය පැවිදි වීමට පත්වීම ආදී ආකාරයෙන් දේවල් අතහැරලා පුහුණු කරවනවා. මේකට කියනවා නෙක්ඛම්ම පාරමිතාව. ප්‍රඥා පාරමිතාවයි කියලා කියන්නේ නුවණ පුහුණු කරවනවා. දැන් අපි ගණන් හදනකොට නුවණ වැඩෙනවා වගේ විපස්සනා භාවනාවන් වඩනකොට නුවණ වැඩෙනවා. විශේෂයෙන් විපස්සනා භාවනාවල ප්‍රඥාව වැඩෙනවා. ඒ විදිහට මේ නාම රූප, ස්කන්ධ, ආයතන, ධාතු ආදී දේවල් බෙද බෙදා බෙද බෙදා මනස ප්‍රඥාව පුහුණු කරවනවා. ඒකට කියනවා ප්‍රඥා පාරමිතාවයි කියලා. තව විවිධාකාර ක්‍රම වලින් ඒ ප්‍රඥාව පුහුණු වෙනවා. ඒ විදිහට පුහුණු වෙනවා නම් ප්‍රඥා පාරමිතාව. වීරියවන්ත ජීවිතයක් ගත කරනවා. වීරියවන්තව බණ භවනා කරනවා. ඒ වගේම වෙනත් හොඳ කටයුතු වීරියවන්තව කරනවා. මේකට කියනවා වීරිය පාරමිතාවයි කියලා. ඒ වගේම ඉවසීම. බොහෝ දේවල් ඉවසන්න තියෙනවා. අපි කොච්චර හොඳ දේවල් කළත් අපිට නරක විපාක එනවා, ඉවසන්න වෙනවා. කායික වශයෙන් අපහසුතා එනවා, ඉවසන්න වෙනවා. මානසික වශයෙන් දේවල් තමන්ගේ අභ්‍යන්තරයෙන්, බාහිරයෙන්, ඒ වගේම පරිසරයෙන්, ස්වභාව ධාමෙන් මේ එන දේවල් ඉවසනවා. මේකට කියනවා ඉවසීම පාරමිතාව, නැත්නම් කන්ති පාරමිතාව. තමන් සත්‍ය වචනේ පිහිටාගෙන කටයුතු කරනවා. මේකට කියනවා සත්‍ය පාරමිතාව. ඒ වගේම තමන් අදිෂ්ඨානයෙන් යුතුව කටයුතු කරනවා. ජීවිතයේ අදිෂ්ඨානයෙන් යුතුව කටයුතු කරන අදිෂ්ඨාන පාරමිතාව.
මෛත්‍රිය යුතුව සත්වයන් පිළිබඳව හිතේ තරහක් හටගන්නේ නැතුව මෛත්‍රිය යුතුව වාසය කරනවා මෛත්‍රී පාරමිතාව ඒ වගේම උපේක්ෂා පුරුදු කරගන්නවා තමන්ට එන හොඳ දේවල් නරක දේවල් උපේක්ෂාවෙන් මනස ගන්න පුළුවන් ආකාරයට මධ්‍යස්ථ බව පුරුදු කරවා ගන්න උපේක්ඛා පාරමිතාව මෙන්න මේ දස පාරමිතාවන් ජීවිතයක් ජීවිතයක් පාසා නැවත නැවත පුහුණු කරවනවා නම් මේකට කියනවා පාරමී පූර්ණය කිරීමයි කියලා. ඉතින් ඒ එක්කම මේ පාරමිතාවන් තමන්ගේ ජීවිතයේ යම් බඳු කොටසක් හෝ පරිත්‍යාගයන් කරලා පූර්ණය කරනවා. ඒ වගේම මුළු ජීවිතයම හෝ පරිත්‍යාග කරලා ඒ පාරමිතාවන් පූර්ණය කරනවා. මේ විදිහට මේ පාරමී වර්ග තුනකට කැරෙනවා. උදාහරණයක් වශයෙන් දාන පාරමිතාව බාහිර වස්තුන් දීලා දීලා පුරුදු කරනවා තමන්ගේ ශරීරයේ කොටස් පවා දීලා පුරුදු කරනවා ඒ වගේම තමන්ගේ ජීවිතය පවා පූජා කරලා පුරුදු කරනවා මේ විදිහට තුන් ආකාරයක් බාහිර වස්තු දෙන එක දාන පාරමිතාව ශරීරයේ කොටසක් පවා පූජා කිරීමෙන් පූජා කිරීම ඒකට කියනවා උපපාරමිතාව ශරීරයෙන් පවා පූජා කරනවා පරමත්ත පාරමිතාව මේ දස පාරමිතාම මේ ශරීරයේ කොටස් හා සම්බන්ධ කිරීම නිසා දස උපපාරමිතාවක් වෙනවා මුළු ශරීරය ජීවිතය හා සම්බන්ධතාවය නිසා දස පරමත්ත පාරමිතාව වෙනවා එතකොට පාරමී ඔක්කොම 30යි ලෞතර බුදුරජාණන් වහන්සේ කෙනෙකුට මහා බෝසතාණන් වහන්සේ කෙනෙකුට මේ පාරමී 30ම පෙරෙන්නට ඕනේ ඒ පාරමී 30ම පෙරලා තමයි පාරමී පරිපූර්ණ භාවයට පත් වෙලා ලෞතර බුද්ධත්වයට ලබන්න පුළුවන්කමක් තියෙන්නේ. ඒ සඳහා තමයි සාරාසංකේ කල්ප ලක්ෂ ගණන් පාරමී පූර්ණ්‍ය කරන්න වෙලා තියෙන්නේ. පසේ බුදු කෙනෙකුට මේ පාරමී 30ම අවශ්‍ය නැහැ. පාරමී 20යි අවශ්‍ය වෙන්නේ. දස පාරමී, දස උපපාරමී කියන පාරමී 20 පූර්ණ්‍ය කරන්නට ඕනේ. ඒ නිසා පසේ බුදුරජාණන් වහන්සේ කෙනෙක් බුද්ධත්වයට ලබන්නට දයාසංකේ කල්ප ලක්ෂයක් තරම් කාලයක් පාරමී පූර්ණය කරන්නට ඕනේ. ඒ වගේම දස පාරමී යම් කෙනෙක් පූර්ණය කරලා මාර්ගඵල ලබනවා නම් කාසංකේ කල්ප ලක්ෂයක් හෝ ඒ ආසන්න ප්‍රමාණයක් පාරමී පූර්ණය කරලා තියෙනවා නම් සෝහාන් ආදී මාර්ගඵල නිවන් අවබෝධ කරගන්න ලැබෙනවා. ඒතර රහතන් වහන්සේලාට හෝ ඒ යට මාර්ගඵලයන් ලබන කෙනාට ඒකාසංකේ කල්ප ලක්ෂයකට හෝ ඒ ආසන්න ප්‍රමාණයකට පාරමී පිරෙන්නට ඕනේ. ඒ වගේම පසේ බුදු කෙනෙකුට දයාසංකේ කල්ප ලක්ෂයක් පාරමී පූර්ණ කරන්නට ඕනේ. සෝතරා පුරජාන වහන්සේ කෙනෙකුට සාරාසංකේ කල්ප ලක්ෂයක් අවමාසයෙන් පාරමී පූර්ණ කරන්නට ඕනේ. ඒතර මේ හැකියාවන් ගත්තොත් ලෝතුරා පුරජාන වහන්සේට මේ චතුරාර්ය සත්‍ය දේශනාවන් ආර්ය අෂ්ටාංගික මාර්ග දේශනාවන් අනුපිළිවෙලට අන්නට දේශනා කරන්න පුළුවන්. ලෝකවාසී මේ මනුස්ස ප්‍රජාවට දෙවියන්ට බ්‍රහ්මයන්ට අනුපිළිවෙලෙන් ධර්ම දේශනා කරන්න පුළුවන්. මුලදී දහම් වැටෙන්න නැතිුනේ නැහැ. ධර්මයේ ශ්‍රවණය කරගෙන කරගෙන යනකොට දහම් වැටීම ලැබෙනවා. මාර්ගඵල නිවන් අවබෝධ කරගන්න ලැබෙනවා. මෙන්න මේ හැකියාව බුදුරජාණන් වහන්සේලාට තියෙනවා. ඒ වගේම ඒ ශ්‍රාවකයන් වහන්සේලාට මේ හැකියාවන් පිළිපදිනවා බුදුරජාණන් වහන්සේ පෙන්වුම් කරන මේ ධහම ඉගෙන ගන්නවා පාඩම් කර ගන්නවා අවබෝධ කර ගන්නවා භාවනාවට නංවා ගන්නවා මාර්ගඵල නිවන් අවබෝධ කර ගන්නවා ඊළඟට අන් අයට කියා දීමේ හැකියාවක් තියෙනවා බුදු කෙනෙකුගෙන් හෝ ඒ ශිෂ්‍ය භික්ෂුන් වහන්සේ නමකගෙන් ධහම නිවැරදිව ඉගෙනගත්තු නිසා නමුත් පසේ බුදුරජාණන් වහන්සේලාට ඒ හැකියාව නැහැ. අනුපිළිවෙලට චතුරාර්ය සත්‍ය දේශනාව, අනුපිළිවෙලට ආර්ය අෂ්ටාංගික මාර්ග දේශනාව කරන්න පුළුවන් හැකියාවක් නැහැ. පසේ බුදුරජාණන් වහන්සේලාට ධර්ම දේශනා කරන්න පුළුවන්. උන්වහන්සේලා දේශනා කරනවා මේ යහපත අයහපත ගැන, ඒ වගේම දිව්‍ය ලෝක යන්න පුළුවන් මාර්ග, අපාය යන්න පුළුවන් මාර්ග ආදී දේවල් ගැන විස්තර කරලා ධර්ම දේශනා කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. නමුත් අනුපිළිවෙලෙන් නිවන් දක්වන්න පුළුවන් හැකියාවක් නැහැ. ඒ නිසාම පසේ බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන ධහම ශ්‍රවණය කරන්නා වූ බොහෝ දිනක් ධහම් ශ්‍රවණය කරලා හොඳ ජීවිත ලබා ගන්නවා. හැබැයි දයාසංකේ කල්ප ලක්ෂයක් පාරමී පිරිච්ච අය හිටියොත් මේ පසේ බුදුරජාණන් වහන්සේ සමීපේ බණහාලා ඒ මාර්ගය අනුගමනය කරලා ඒ කෙනාටත් පසේ බුදු වෙන්නට පුළුවන්කමක් තියෙනවා.
මෛත්‍රයක පසේබුදු කෙනෙක් සමීපේ තවත් පසේබුදුවරු දහස් ගණනාවක් නමුත් ඉන්න පුළුවන්කමක් තියෙනවා. ලෝතුරා බුදුරජාන් වහන්සේ එක්කෙනෙක් සමීපේ තවත් ලෝතුරා බුදුරජාන් වහන්සේ කෙනෙක් පහළ වෙන්න පුළුවන්කමක් නැහැ. රහතන් වහන්සේලාත් ඒ විශාල ප්‍රමාණයක් පහළ වෙන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඒ වාගේ වේදයේ සුළුයෙන් වටහා ගන්න ඉදිරි කාලයේ දහම් හොඳට කරගෙන යනකොට මේ පිළිබඳව වැඩියෙන් කරුණු දැනගන්න ලැබෙයි. ඉතින් මේ දරුවාට තෙරුවන් සරණයි. ඊළඟට දෙවෙනි ප්‍රශ්නයක් අහනවා. මේ තනියෙන් වාසය කරන මව කෙනෙක් මා තනියව ජීවත් වෙන වයස අවුරුදු 67 කාන්තාවක්. තනුව දිග වේලාවක් භාවනා වැඩීමේදී දෝෂ බලවේග භූත බලවේග ආදීන් අනතුරු සිදුවිය හැකි බව මා අසාස් තිබෙනවා. ඒ සත්‍යයක්ද තනිය භාවනා කිරීම භයානකද කියලා අහනවා. ඉතින් එක එක විදිහේ දේවල් මේ භාවනාව ගැනත් අහන්න ලැබෙනවා. ඉතින් භාවනාවට පමණක් නෙමෙයි පින්වතුනේ සම්බුද්ධ ශාසනය තුල විවිධ ආකාර ඉගැන්වීම් හරහායි අපිට මේ ගමන යන්න වෙලා තියෙන. කෙනෙක් කියනවා බුද්ධ පූජාව තියන්නේ මේ ආකාරයෙන් තියන්නේ මේ ආකාරයෙන් තියන්නේ කියලා. ඒක නා ඉතින් ඒ හරි දෙය කියා දෙනවා. තව කෙනෙක් කියනවා ඔහොම කරන්න එපා ඔක වැරදි. ඒ වගේ වැරදි දේවල් වලටත් යොමු කරවනවා. තව කෙනෙක් කියනවා බුදු පිළිමයන් වහන්සේට වන්දනමාන කරන්න ගරු බුහමන් කරන්නයි කියලා. තව කෙනෙක් කියනවා එහෙම කරන්න එපා. ඒව කරලා වඩන්නේ ඔය පිළිම වාගේ දේවල්ට වන්දනමාන කරලා. මේ වගේ විවිධාකාර වේදයන් තියෙනවා. ඒවා නුවණින් සලකලා තේරුම් ගන්න. බුදුරජාණන් වහන්සේගේ දහම තනියෙන් භවනා කරන්නත් පුළුවන්. පිරිසක් එක්ක භවනා කරන්නත් පුළුවන්. ඒ වගේම ඕන තැනක භවනා කරන්න පුළුවන්. භවනා ක්‍රමයක බුදුරජාණන් වහන්සේ පෙන්වුම් කරන්. මේ පින්වතිය දැන් තනියෙන් නිවසේ ඉන්නේ. බලන්න මේ ස්වාමීන් වහන්සේලා කොහොමද ඉන්නේ කියලා. තනියෙන් ගෙහෙල්ලා සමහරට ඔය වගේ නිවසක නෙමෙයි ඉන්නේ. කැලෑවක අලේ කොටි වලස්සෝ මේ වාගේ තැන්වල තනියෙන් භවනා කරනවා. එහෙමනම් මේ අපේ දායක පින්වතුන් එහෙම තැන්වල නෙමෙයි බොහොම ආරක්ෂිත තැන්වලයි භවනා කරන්නේ. ඒ නිසා එහෙම හිතේ බයක් හදාගන්න එපා. තනියෙන් භවනා කරන්නත් පුළුවන්. පිරිසක් එක්ක භවනා කරන්නත් පුළුවන්. ඒ නිසා හිතට භයානක ස්වභාවයක් හිතේ ඇති වෙනවනම් පමණක් පිරිත් දේශනාවන් දේශනා කරලා කටියම් බුද්ධ වන්දනාවන් ආදී සිද්ධ කරලා භවනා කරගන්න. ඒ වගේම ඒ හිතේ භයානක එහෙම නැත්නම් හිතේ භයංකාර ගතිය අතුරුදහන් වෙනකන් ටික දවසක් බුදුගුණ මනසිකාරයන් නිතර නිතර කරන්න. බුදුරජාණන් වහන්සේ ගැන සිහි ගන්නවා ගන්නවා බුදුගුණ මනසිකාරය ගන්නවා. මේ විදිහට බුදුගුණ මනසිකාරය දේවල් කරගන්න ඒ තුලින් තමන්ගේ හිතට ලොකු විශ්වාසයක් හැදෙනවා. මේ භවනාමට කරන්න පුළුවන් තමන්ට ආත්ම විශ්වාසයක් හැදෙනවා. එන්න අනතුරුව හොඳට භවනා කරගෙන යන්න පුළුවන්. තනියෙන් ඉන්න කෙනෙකුට අන් අයට වඩා හොඳට කරගෙන යන්න පුළුවන්. ඒ නිසා මේ භූත බලවේග, പ്രേත බලවේග වලට බය වෙන්න එපා. එහෙම අයගෙන් අපිට පීඩා වෙන්නේ නැහැ. දහම අනුගමනය නොකරනකොටයි එහෙම අයගෙන් පීඩාව ලැබෙන්නේ. අනුගමනය කරන අයට ඒ අයගෙන් පීඩා ලැබෙන්නේ නැහැ. යම් කෙනෙක් බණ භවනා කරන්නේ නැත්නම්, කුසලයක් දෙන්නේ නැත්නම් ඒ අයගෙන් පීඩා එනවා. ඒ අය තමන්ට කරදර කරන්න පටන් ගන්නවා. හැබැයි දහම කරනකොට වෙනස් පසුතලයක් ගොඩනගෙනවා. යම් කෙනෙක් බුද්ධ වන්දනා කරනවා, වෙනත් කුසල් සිතෙවිල්ලක් දිනු කරනවා, භවනා කුසල හිතෙවිල්ලකුත් දිනු කර ගන්නවා, බුදුගුණ පාඨයක් කියවනවා. මේ විදිහට යම් කෙනෙක් කටයුතු කරනවා නම් පින්වතුනේ දෙවියන්ගේ ආරක්ෂාව නිතර ලැබෙනවා. දෙවියෝ එනවා එතෙන්ට බලන්න. අපිට ඇහැට පේන්නේ නැහැ මේ දෙවියෝ. නමුත් ලක්ෂ කෝටි ප්‍රමාණයක් දිව්‍ය රාජරෝ මේ අහස පුරා වාසය කරනවා. මොකද බුදුරජාණන් වහන්සේ කාලෙම බලන්න කී කෝටියක් දිව්‍ය රාජරන් වහන්සේලා සෝහාන් ආදී මාර්ගඵල ලබා ගත්තද කියලා. ඒ අය බලනවා කවුද මේ දහම අනුගමනය කරන්නේ. ඒ බලලා ඒ අයට ආරක්ෂාවට උපකාරයට ඒ අය ඇවිල්ලා පිහිට වෙනවා. ඒ නිසා දහම අනුගමනය කරනකොට දෙවියන්ගේ ආරක්ෂාව ලැබෙනවා, තමන්ගේ භවනාවට ආරක්ෂාවක් ලැබෙනවා, භූත බලවේග වගේ දේවල් ඉවත් වෙලා යනවා. එහෙම නැති කෙනාටයි භූත බලවේග ආදී දේවල් පිහිටන්නේ. ඒ නිසා මේ භවනාවක් කරලා බය වෙන්න එපා. හිතට ආත්ම විශ්වාසයක් ගොඩනගා ගන්න. ඒ ආත්ම විශ්වාසය හැදිලා එනකම් බුදුගුණ මනසිකාරය ආදී දේවල් ටිකක් පළමුවෙන් පුහුණු වෙන්න. ඒ පුහුණු වෙලා හිතට ශක්තිය ගොඩනගීච්ච කාලෙක තවත් භවනා කමටහන් ස්වාමීන් වහන්සේලාගෙන් අහගෙන පුහුණු කරවන්න. කිසිම බයක් හදාගන්න එපා. භවනාවකින් එවැනි අතුරු
බාධකයක් සිද්ධ වෙන්නේ නැහැ තමන්ට ආත්ම විශ්වාසයෙන් යුතුව භවනාවේ යෙදෙන්න. ඊළඟට ප්‍රශ්නයක් වශයෙන් අහනවා ඔබ වහන්සේ පවසන ආකාරයට භවනා වැඩිමේදී අහසේ පහවන ලෙසින් හැඟෙනුයේ සෝහාම් ඵල ලැබුණු පසුද සතර අපායන් මිදීම ලෙස අදහස් කරන්නේ මේද? නැතිනම් මේ දහම් කරුණු පිළිබඳව ටිකක් කියවලා තේරුම් ගන්න වෙනවා. ඒ වගේම ධර්ම දේශනා වාගේ දේවලුත් තව ටිකක් අහලා දැනගන්න වෙනවා. ශරීරයේ සැහැල්ලුකම ඒ වගේම සිතේ නිමිච්චකම ඒ වගේම ආලෝකකම කියන එක සෝහම් මාර්ගඵලයක් නෙමෙයි. මේකට කියනවා සිතේ එකඟභාවයක් කියලා. මේ තත්වයන් මේ බෞද්ධයන්ට පමණක් නෙමෙයි අබෞද්ධයන්ට පවා දකින්න පුළුවන්කමක් තියෙනවා. මේ බෞද්ධ භවනා ක්‍රමවලින් පමණක් නෙමෙයි සාමාන්‍ය සැහැල්ලුවක් සාමාන්‍ය සිතේ එකඟභාවයක් ඒ වගේම සිතෙහි ආලෝක ගතියක් බෞද්ධ අබෞද්ධ කාටත් අදකින්න පුළුවන්කමක් තියෙනවා. අපි ගාවට ආවා මීට අවුරුදු කීපයකට පෙර ආටුව මේ ඉතාලියේ. එයා පස්සේ දැනගත්තේ පාදර් කෙනෙක් භවනා කරලා දින කීපයක් භවනා කරලා ඉවර වෙලා ඉතින් හොඳට සමාධියක් හැදුනා. සමාධියෙන් පස්සේ යන්න කෙට් වෙලා කියනවා ස්වාමීන් වහන්ස මේ මට මේ භවනා හොඳ අත්දැකීම් ටිකක් ලැබුණා. මං ගියන් පස්සේ එහෙදී අපේ රටේදී මගෙන් ආශිර්වාද ගන්න ගොඩාක් දෙනෙක් එනවා. ඒ වෙලාවේ අපි විස්තරටයක් ඇහුවා මේ කවුද මේ කියලා. ඉතින් කිව්වා අපි මං හොඳට උගත් මහාචාර්යවරයෙක්. ඉතින් බොහෝ දෙනෙක් මං ගාවට එනවා මගෙන් ආශිර්වාද ලබන්න. මං කොයි වාගේ ආශිර්වාදයක්ද කරන්න ඕනේ කියලා. ඉතින් අපි ඒ වෙලාවේදී අනන්ත බුදු ගුණ බලයෙන්, අනන්ත දහම් ගුණ බලයෙන්, අනන්ත සංඝ ගුණ බලයෙන් මේ අයට යහපතක් වේවායි කියලා හිතේ තියාගෙන තමන්ට සුදුසු වචන වලින්ම ආශිර්වාද කරන්නයි කියලා අපේ මතක් කළා. එහෙන් මේ පින්වතුන් තේරුම් ගන්න ඒ සමාධිය අධ්‍යක්ෂින් ඒ වගේම ආලෝක බව, ඒ වගේම අහසින්නවා භාගී බව මේ වගේ දේවල් වලට මාර්ගඵල ලබන්න ඕනේ නැහැ. මේකට කියන හිතේ එකඟ භාවය කියලා. ඊට මේ භවනාවන්ගේ අනුපිළිවෙල ගත්තොත් පළමුවෙන්ම අපිට තියෙන්නේ මේ භවනාවේ භවනාවක් ආරම්භ කළාම පළමුවෙන්ම අපිට තියෙන නීරස බව. භවනාවක රසයක් නැහැ, ඔය කරගෙන යනවා විතරයි. නමුත් අපේ ආත්ම විශ්වාසයෙන් යුක්තව ඒ වගේම වීරියෙන් යුක්තව භවනා කරගෙන යනවා. ටික දවසක් යනකොට කයේ සැහැල්ලුවක් හැදෙනවා. භවනා කරගන්න ආසාවක් හැදෙනවා, සතුටක් හැදෙනවා, භවනා රසයක් හැදෙනවා. ඒ කුඩාම සැහැල්ලු ගත්මත් වෙන්න පටන් ගන්නවා. තවත් ටික කාලයක් යනකොට කුඩා සමාධිමත් වෙන්න පටන් ගන්නවා. විනාඩිය දෙක, විනාඩි පහ, දහය මේ අහසේ ඉන්නවා වගේ සමාධිය දෙන්න පටන් ගන්නවා. ඒ කුඩා සමාධි. ඒ වගේම තව ටික දවසක් යනකොට හොඳට ආලෝකමන්ත වෙලා ගැඹුරු සමාධිමත් වෙන්න පටන් ගන්නවා. මේකත් සමාධියක්. මේවා අත්දකින්න අපිට බොහෝ කාලයක් යන්නේ නැහැ. මේ අය උත්සාහවත් වුණොත් ඉතා කෙටි කාලයකින් මේ සමාධිය අත්දකින් ලබන්න පුළුවන්කමක් තියෙනවා. අපි බොහෝ භවනා යෝගීන්ගෙන් දැකලා තියෙනවා ඉතා කෙටි කාලයකින් මේ අත්දැකීම් ලබන්න පුළුවන්. ඉතින් අපේ භවනා වැඩමුළුවල් වල භවනා පන්තිවල අපි දැකලා තියෙනවා ඉතා කෙටි කාලයකින් බොහෝ දෙනෙක් මේ අත්දැකීම් ලබනවා. හැබැයි එහෙම වුණාට සෝහා මාර්ගඵලය කියන ටිකක් එහා. මේ කිව්වේ හිතේ එකඟ බව හැදෙන සමාධි භවනාවක්. ඊළඟට තමන්ගේ ජීවිතය පිළිබඳව යථාර්ථය අවබෝධ වෙන්නට ඕනේ. අපි මේ උප්පත්තිය ලබා තියෙන්නේ නාම රූප යුගලයක්. ඊළඟට ක්‍රමක්‍රමයෙන් මේ වෙනස් වී වයවරුද්ධ බවට පත් වෙන්නේ නාම රූප යුගලයක්. ඒ වයවරුද්ධ බවට පත් වෙලා ජරාවට පත් වෙන්නේ නාම රූප යුගලයක්. ඒ වගේම මරණයට පත් වෙන්නේ නාම රූප යුගලයක්. නැවත උප්පත්තියක් ලබන්නේ නාම රූප යුගලයක්. මේ විදිහට මේ ජීවිතයක පිළිබඳව යථාර්ථය අවබෝධ වෙන්නට ඕනේ. ඉතින් ඒ යථාර්ථය අවබෝධයේදී මේ පරමාර්ථ නාම රූප කියලා කියනවා. පරමාර්ථ කියන්නේ මේ ශරීරය ගත්තාම කුඩා රූප කලාප විශාල ප්‍රමාණයක්. සිතුවිල්ල ගත්තාම කුඩා චිත්තක්ෂණ විශාල ප්‍රමාණයක්. මේවා පිළිබඳව අවබෝධයත් සහිතව නාම රූප යෝගලයේ ක්‍රියාකාරී පිළිබඳව අවබෝධ වෙන්නට ඕනේ. උප්පත්ති ඉඳන් මරණය දක්වාම අන්නේ අවබෝධය ලැබෙනකොට යම් බඳු ක්ලේශ ප්‍රමාණයක් ප්‍රහාණය වෙනවා, අයින් වෙනවා, ඉදිරියලා යනවා, අයින් වෙලා යනවා මනසෙන් යම් බඳු ක්ලේශ ප්‍රහාණයක්. අන්නේ ක්ලේශයන්ගෙන් ප්‍රධාන ක්ලේශ තුනක් ඉගුරුනාම අපි කියන සෝහා මාර්ගඵල ලැබුවයි කියලා. ඒ කියන්නේ සක්කාය දිට්ඨිය ඒ සම්පූර්ණ මෙගිලා යනවා.
ඒ වගේම විචිකිච්ඡාව සම්පූර්ණ වෙගිලා යනවා සීලබ්බත පරාමාස සම්පූර්ණ වෙගිලා යනවා සක්කාය දිට්ඨිය එතකොට දැන් මේ අපේ කය පිළිබඳව අපි වර්ධවා වටහා ගැනීමක් තියෙනවා මේ මමයි මගේ මගේ ආත්මයයි කියලා ඒ කයපමණක් නෙමෙයි අපි ස්කන්ධ පහම පිළිබඳව රූප වේදනා සංඥා සංකාර විඥාන කියන ස්කන්ධ පහ පිළිබඳව මමයි මගේ මගේ ආත්මයයි කියලා අපි වර්ධවා වටහා ගැනීමක් තියෙනවා අන්නේ වර්ධවා වටහා ගැනීම මනසෙන් අයින් වෙන්නට ඕනේ මෙතන මම කියලා ගන්න දෙ කෙනෙක් නැහැ සත්‍යයක් පුජ්‍යලයක් මෙතන ආත්මයක් නැහැ මේ නාම රූප ක්‍රියාවලිය පමණයි තියෙන්නේ කියනන්නේ වැටහීමත් සමගම ඒ වැටහීම හොඳට ගැඹුරට යනකොට තමන්ට ඒ හිතේ තිබුණු වැරදි වැටහීම සම්පූර්ණයෙන්ම අයින් වෙලා යනවා සක්කාය දිට්ඨිය අයින් වෙනවා ඊළඟට විචිකිච්ඡාවයි කියලා කියන්නේ ඒ ධර්මය පැහැදිලිව දැක්කු නිසා සැකය අයින් වෙලා යනවා දැන් යමක් හරියට දන්න කෙනාට සැකයක් නැහැ නොදන්න කෙනාටයි සැකේ තියෙන්නේ මේ පාර අපේ ගියොත් වැරදෙයිද මේ වාගේ සැකයක් හැදෙන්නේ දන්නේ නැති කෙනාට දන්න කෙනාට මේ පාරේ නිවැරදි බව හොඳටම පැහැදිලි. අන්න ඒ වගේ තමයි මාර්ගය හොඳට වඩපු කෙනාට මේක පැහැදිලි නිසා සැකයක් නැහැ විචිකිච්ඡාව සම්පූර්ණම අහෝසි වෙනවා. ඊළඟට වෙනත් ක්‍රමවලින් මේක ලබා ගන්න බෑ මේ දහම වැඩිමෙන් පමණයි. වෙනත් සීලාදී දේවල් වලින් ලබන්න බෑ බාහිර සීලාදී දේවල් වලින් ලබන්න බෑ සීලබ්බත පරාමාස. මෙන්න මේ සිතෙහි තියෙන මෙන්න මේ අකුසල ධර්මතාවයන් නැත්තම් මෙන්න මේ අපේ කියන සංයෝජන ධර්මතාවයන් සම්පූර්ණයෙන්ම අයින් වුණා නම් තමයි සෝහාන් වෙලා කියලා කියන්නේ. ඒතර සෝහාන් වෙච්ච කෙනාට මමයි මගේ මගේ ආත්මය වශයෙන් වැරදි ලෙස ගන්න බෑ. හැබැයි අවබෝධය හදාගෙන යම් බඳු කරුණාකරා තමන්ට මම වශයෙන් පෙන්වන්නට පුළුවන්. නමුත් අර අවබෝධය නැතුව ආත්මයක් වශයෙන් ඉදිරිපත් කරන්න පුළුවන්කමක් නැහැ මේ සෝහාන් මාර්ගපල ලැබුණා. මේ නිසා ඒක ටිකක් ගැඹුරුයි. ඒ ඉන්නහට මාර්ගඵලත් ඒ වගේ තව තිනවා සංයෝජනයන් අයින් වෙන්නට ඒ නිසා මේ තීරණ කරගන්න මේ සෝහම් මාර්ගඵලය ලැබනවා කියන එක එකක් සමාධි අධ්‍යක්ීම කියන එකක් ඉතින් මේ කුඩා සමාධියක ස්වභාවයයි අපි මේ පෙන්වුම් කරලා දුන්නේ සමහර අය කුඩා සමාධිය කියන අවස්ථාවත් සෝහම් කියලා ගන්නවා ඒක වැරදි වැටහීමක් සමහරලාට දැන් අපේ දුර ගමනක් යන කෙනෙක් ඉතින් අපිට ඒ කුඩා ලක්ෂණ කීපයක් හදා ගන්නවා මෙන්න මේ නගරයේ මෙන්න මේ වගේ දේවල් තියෙනවා එතන තමයි අපි යන්නේ කඩසාප්පුවක් තියෙනවා කඩසාප්පුවක් තියෙනවා යාන වාහන තියෙනවා මිනිස්සු ඉන්නවා පාරවල් තියෙනවා මේ කරුණු ටිකක් හිතේ තියාගෙන අපි පාරට බැස්සාම ළඟම තියෙන නගරෙට ගියාමත් අර ලක්ෂණ තියෙනවා අපි හිතන් ඉන්නවා මෙතන තමයි අවසානය කියලා හැබැයි එහෙම නැහැ ඊළඟ නගරෙට ගියත් ඒ ලක්ෂණ තියෙනවා එතන හිතන් ඉන්නවා මෙතන තමයි අවසානය කියලා ඒකත් නෙමෙයි මේ වගේ ඥානවන්ත කෙනා මේවා පසු කරගෙන සැබෑතනට එනවා සැබෑම සෝහාම් මාර්ගඵලයට එනවා අනුවණ කෙනා අර කුඩා තැනක් මේ වගේ කුඩා සමාධියක් මේ වගේ දෙයක් ලැබුණාම ඒක සෝහාම් මාර්ගඵලයයි කියලා හිතේ වැරදි වැටහීමක් හදාගෙන තමන් වැරදි දෘෂ්ටි වලට පත් වෙනවා ඒ නිසා තේරුම් කරගන්න සෝහාම් මාර්ගඵලය ලැබෙනවා කියන එක එකක් මේ චිත්ත සමාධිය පුදවා ගන්නවා කියන එක තව එකක් කියලා තේරුම් කරගන්න ඔය ඊළඟ ප්‍රශ්නය එක් භාවනා වැඩමුළුවකදී උදරයේ පිම්බීම සහ හැකිලීම ලෙස භාවනා ක්‍රමයක් ඉගෙන ගත්තෙමි. නමුත් එය දිගින් දිගටම උත්සාහ කළත් කිසිම මානසික සුවයක් නොලද්දේය. ඒ වැරදි ක්‍රමයක්ද? පිම්බීම හැකිලීම කියන භාවනාව ක්‍රමය කළායි කියලා Tamanට පහසුවක් ආවේ නැහැ. මේක වැරදිද කියලා යහන්නේ. ඉතින් ඒක වැරදි භාවනා ක්‍රමයක් වෙන්නේ නැහැ. ඒකත් නිවැරදි භාවනා ක්‍රමයක්. බුදු ශාසනය තුළ මහා සංඝරත්නය අනුමත කරන භවනා ක්‍රම කීපයක් තියෙනවා. එයින් ප්‍රධාන භවනා ක්‍රම තමයි එකක් ඔය ලංකාව රටවල් වුණනම් පා ආව් භවනා ක්‍රමය කියලා එකක් තියෙනවා. ඊළඟට මහසි භවනා ක්‍රමය කියන එක තමයි පිම්බෙ මහකලීම කියලා කියන්නේ. ඊළඟට ගොයින්කා භවනා ක්‍රමය කියලා මේ ශරීරයේ සංවේදනාවන් බලන භවනා ක්‍රමයන් තියෙනවා. මේ භවනාවන් ක්‍රමයන් බොහෝ ස්වාමීන් වහන්සේලා අනුමත කරනවා. ඒ නිසා මේකත් අනුමත කරන භවනා ක්‍රමයක්. එනමුත් තමන්ට ඒ අත්දැකීම ප්‍රතිඵලය ලබා ගන්න බැරි වෙන්න ඇත්තේ මේ භවනාව සමහරට තමන්ට නොගැලපීම වෙන්න පුළුවන්. තමන්ට සුදුසු කර්මස්ථානයේ වෙනස් එකක් වෙන්නට පුළුවන්. තමන්ට මේ භවනා වැඩමුළුව පළවෙනි එකෙන් හරි නොගියට දෙවෙනි එක කළා නම් මේක හරියන්නත් ඉඩ තිබුණා. ඒ වගේ සමහර යෝගීන් වහන්සේලා ඉන්නවා පළමු භවනා වැඩසටහනෙම් හරියන්නේ නැහැ.
වැඩසටහන් කීපයක් ගියාම තමයි භවනාව සකස් වෙලා එන්නේ. සමහර අයට පළමු වැඩසටහනෙන් පළමු දවසේම භවනාව ගලපලා එනවා. මේ වගේ ඒ එක එක කෙනාගේ පාරමී අනුව ඒ භවනා කර්මස්ථානයේ සහ ගැළපීම තීරණය වෙනවා. එනිසා ඒ භවනා ක්‍රමවලිනුත් චිත්ත සමාධියක් ඒ වගේම සිතෙහි සතියක් ආදි දේවල් පුහුණු කරවා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ භවනා ක්‍රමයේ රුචිකත්වයක් තියෙනවා නම් දිගට ඒවා කරගෙන යන්න. එහෙම නැත්නම් මේ ආනාපාන භවනාවන් හෝ මෛත්‍රී භවනාවන් හෝ අපි මේ කියා දෙන භවනාවන් හරහා තමන්ගේ කුසලිත පුහුණු කරවා ගන්න ටික කාලයක් යනකොට ඒ සමාධිය හැදිලා එවි. ඉතින් අපි පළමුවෙන් මතක් කළානේ භවනාවක් මුලදී නීරසයි. ඒ නීරස කාලයේදී අපි උත්සාහයෙන් කරගන්න ඕනේ. වාඩි ලයින් එක අමාරුයි. ඒ වගේම සක්මන් කරන එක අමාරුයි. ඒ වගේම භවනා මනසිකාරය කුසල ආරම්භනේ පිළිහෙටන එක අමාරුයි. අපේ උත්සාහයෙන් ඕනේ ටික කරගන්න. උත්සාහයෙන් ටික කාලයක් කරගෙන යනකොට තමයි අර සමාධි ස්වභාවයක් මතුවෙලා හොඳට සිහිය පිහිටන ස්වභාවයකට මතුවෙන්නේ. ඉතින් එහාට භාවනාව හරීම රසවන්තයි. ඉතින් අර මුල කාලයේ සමාහට එක එක්කෙනාට කාල පරිච්ඡේද වෙනස් වෙනවා. දවසක් වෙන්න පුළුවන්, දෙකක් වෙන්න පුළුවන්, මාසයක් දෙකක් වාගේ මුල් කාලයේදී මහන්සි වෙන්න වෙනවා. මේ මහන්සි වෙන කාලයේ තින් නීරස වෙන්න පුළුවන්. දෙවනෝ සමාධියක් ලැබුණාම බොහොම රසවත් බවට පත් වෙනවා. අපිට සිහි ගන්නන එක අවස්ථාවක ඒ භවනා වැඩසටහනකදී එක තරුණ මව කෙනෙක් නෝනා කෙනෙක් ඇවිල්ලා කියනවා, අනේ ස්වාමීන් වහන්සේ මට නම් භවනා කරන්න හිතෙන්නෙම නැහැ. මේ දෙවෙනි දවසේ කියන්නේ පුදුමාකාර වේදනාවක් ඇක්කුමක් භවනාව එපා වෙලා තියෙන. පරියන්කෙන්වත් තමාරේ සක්මන් කරගන්නවත් බෑ. භවනා ශාලාවටවත් යන්න හිතෙන්නේ නැහැ. ඒ තරම් එපා වෙලා. ඒ වෙලාවේදී අපි ඉතින් හිතට ධෛර්යය හදලා දුන්නා, නෑ බය වෙන්න එපා, අද දෙවෙනි දවසේ හෙට දවසේ නෙකොට මේක හරියනවා. ඒ නිසා උත්සාහය අත්තර ගන්න එපා, මේ උත්සාහයෙන් කරගන්න කියලා අපි උනන්දු කළා. ඊළඟ දවසේ ඇවිල්ලා කියනවා, අනේ ස්වාමීන් වහන්සේ පුදුමයි, පුදුමාකාර සහනයක් ලැබුණා. දැන් මට පැය ගාණක් ඉන්න පුළුවන්. මේ ස්වාමීන් වහන්සේ කිව්වා වගේ අර වේදනාව කොහොම නැති වෙලා කායපස්සද්ධිය හැදුණා, කායික පහසු හැදුණා. දැන් භාවනාව ඉතාම ආසාවෙන් කරගන්න පුළුවන් පොසුතලයක් හඳුනායි කියලා. අන්න ඒ වගේ පින්වතුනි, එක්තරා කාලයක් අපිට මේ භාවනාව නීරස වෙන්න පුළුවන්, නොගලපේම වෙන්න පුළුවන්. ඒවා අපි විසා දරාගෙන භාවනා කරගන්නට ඕනේ. ඒ වගේ භාවනාව විසතහන් කීපයක් හෝ කරගෙන යනකොට චිත්ත සමාධිය අපිට උපදවා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඒ නිසා භාවනා පිළිබඳව අධෛර්යමත් වෙන්න එපා. භාවනා මනසකාරය දිගට දිගට පුහුණු වෙන්න චිත්ත සමාධිය ඊළඟට විපස්සනා ඥාන අනුපෙළවලින් මාර්ගඵල නිවන දක්වා මේ ධම දිනු කරන්න පුළුවන්කමක් ලැබෙනවා. ඒ නිසා සෑම දිනම උත්සාහවත් වෙන්න නිවැරදිව මේ භවනා මාර්ගයේ පුහුණු කරවන්න අපි ආශිර්වාද කරනවා. මේ සෑම දිනාටම මේ බුදුරජාණන් වහන්සේ පෙන්වන් කර දෙන්නා වූ මේ භවනා මාර්ගයේ නිවැරදිව පුහුණු කරගෙන හැම දිනාටම පහසුවෙන් පාරමී ගුණ දහම් පූර්ණ කරගෙන පහසුවෙන් මාර්ගඵල නිවන් ආબોධ කරගන්න ලැබේවා කියලා අපි ආශිර්වාද පවත්වනවා. සෑම දිනාටම තෙරුවන් සරණයි. ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මහෙද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු ලෝක සාසනං. ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මහෙද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු ලෝක සාසනං. ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මහෙද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු ලෝක සාසනං. තේ ධර්ම ශ්‍රවණය කළ කුසල ආනුභව බලයෙන් මේ පින්වත් සැමට මේ ජීවිත වාසනාවන්ත වේවා. උපනුපන් භවයක් වාසා වාසනාවන්ත ජීවිත ලැබේවා. සාන්ත ලෝකෝත්තර නිවන් අවබෝධ කරගන්න ලැබේවා කියලා ආශිර්වාද පවත්වනවා. තෙරුවන් සරණයි.